ස්වර්ගේ කොහොමද ඔබව හඳුනා ගන්න යන්නේ කියලා. ඒ හඳුනා ගැනීම සිදුවන්නේ දෙවියන් වහන්සේට. ඒ දෙවියන් වහන්සේ ඔබ කොහොමද ස්වර්ගයේදී හඳුනා ගන්නේ? ඉතින් අපේ ජීවිතේ අපිට ස්වර්ගයේදී දෙවියන් වහන්සේ ආපහු හඳුනා ගන්න අපිට තියෙන පොළොවේදී අපිට දෙවියන් වහන්සේ උදෙසා ජීවත් වෙන්න. අපි ලංකාවේදී ඔබගේ දරුවෙක් ඉන්නවා නම් නැත්නම් ඔබගේ අම්මා තාත්තා ඉන්නවා නැත්නම් ඔබගේ සහෝදරයෙක් ඉන්නවා නම් ඒ සහෝදරයා ඔබේ අම්මා තාත්තා මේ දේශයට ආවොත් එහෙම යා ඔබගේ කවුද වෙන්නේ? අම්මා තාත්තා නැත්නම් ඔබගේ සහෝදරයා. ඒ වගේ ඔබගේ හොඳ මිත්‍රයෙක් ඉන්නවා නම් මිත්‍රයෝ ඉන්න එක එක ආකාර මිත්‍රයෝ ඉන්නවා. අපිට ඉන්නවා අපේ ළඟම ඉන්න මිත්‍රයෝ. ඒ කියන්නේ කවදාත් අපිව අත්හරින්නේ නැතුව හැම මොහොතේම අපිත් එක්ක ඇසුරු කරන හැම මොහොතේම අපිත් එක්ක ඉන්න හැම මොහොතේම අපිට කරුණාවෙන් සලකන හැම මොහොතේම අපව උසස් කරන මිත්‍රෙක් ලංකාවේ ඉන්නවා නම් ඒ මිත්‍රයා මේ දේශයට ආවොත් අපිට බෑ කවදාවත් අත්හරින්න ලබන්න. අපි මේ මිත්‍රයා මේ ඉතාලියේශලාමත් ඒ මිත්‍රයා මේ වගේ තමයි දෙවියන් වහන්සේට අපි පොළොවේ දෙවියන් වහන්සේට කොයි ප්‍රකාරයකින්ද අපි දෙවියන් වහන්සේට අගය කරන්නේ? පොළොවේ අපි කොහොමද දෙවියන් වහන්සේත් එක්ක සහභාගී වෙන්නේ? කොහොමද පොළොවේ අපි දෙවියන් වහන්සේත් එක්ක එකමුතුව ජීවත් වෙන්න යන්නේ? ඒ එකමුතුකම සහ ඒ සහභාගීකම තමයි අපි ස්වර්ගයේදී දෙවියන් වහන්සේත් එක්ක පවත්වන්නට යන්නේ. ඒ නිසා ඔබගේ මගේ ජීවිතය තුළ මේ පොළොවේ දෙවියන් වහන්සේත් එක්ක ඉතා සැලකිලිමත්ව ඉතා මිත්‍රත්වයක් තුළ දෙවියන් වහන්සේත් එක්ක එකමුතුව අපි වාසය කරන්න ගියොත් එහෙම අපිට ස්වර්ගයේදී ඒ එකමුතුකම සහ ඒ මිත්‍රත්වය ස්වර්ගයේදී පවතින්න යනවා. මේ පොළොවේදී අපි පවත්වන මිත්‍රත්වය තමයි ස්වර්ගයේදී අපි දෙවියන් වහන්සේගෙත් එක්ක ලබන්න යන්නේ. ඒ නිසා ඔබ මම මේ පොළොවේ ඊටාම යහපත් ආකාරයකින් ඔබ මට අපේ සිතවිලි කල්පනා උත්පාදනය කරලා දෙවියන් වහන්සේගේ යහපත් දේ මොකද්ද කියලා තේරුම්ගෙන දෙවියන් වහන්සේ අම්බෝතෙම සොයලා දෙවියන් වහන්සේට ගමන් කරන්න යනවා නම් අපිට පුළුවන්කම තියෙනවා ස්වර්ගයේදී මේ මිත්‍රත්වය ලබා ගන්න. බයිබලයේ පෙන්නනවා හේනොක් දෙවියන් වහන්සේත් එක්ක හැසිරුණා කියලා. දෙවියන් වහන්සේත් එක්ක සම්පූර්ණ සිටිය නිසා දෙවියන් වහන්සේ ඕක ගත්තා කියලා. ඒ කියන්නේ එතරම් දෙවියන් වහන්සේට හේනොක්ට ප්‍රේම කළා. හේනොක් දෙවියන් වහන්සේ ස්වර්ගයට ඔසවගෙන ලැබුවා. අපි දකිනවා මොකද හේනොක් දෙවියන් වහන්සේත් එක්ක හැසිරුණා. ඒ කියන්නේ හැසිරුණා කියන්නේ හැම මොහොතේම හේනොක් ගමන් කළේ දෙවියන් වහන්සේත් එක්ක. ඒ හැම ප්‍රශ්න, හැම කරදර, හැම වේදනා, හැම කම්කටොළු මැද්දේ හේනොක්ට තිබුණ ස්වභාවයක් දෙවියන් වහන්සේගේ දේ සොයලා දෙවියන් වහන්සේට කරනු ලබන්න. ඒ දෙවියන් වහන්සේට ඒ කරන දේ තමයි හේනොක් දෙවියන් වහන්සේගෙන් ස්වර්ගයේදී ලබා ගත්තේ. ඒ නිසා ඔබට මට දෙවියන් වහන්සේට කොතරම් අගයක් යොදවනවද? ඒ දේ ස්වර්ගය ලබන්න. බයිබලයේ කියනවා නෝවා දෙවියන් වහන්සේත් එක්ක අසුරුණා කියලා. නෝවා ඔහුගේ මාර්ගවල සම්පූර්ණ දෙනස් එක්ක සිටියා කියලා. ඉතින් අද දවසේ ඔබගේ මගේ අපේ කල්පනා සිටිවිලි කොතරම් උසස් වුණත් අපේ සිටිවිලි කල්පනා මොන ස්ථාන වලට වැටුණත් ඔබයි මමයි දෙවියන් වහන්සේට අගයක් යොදවලා දෙවියන් වහන්සේව සොයලා ඔබගේ මගේ සිටිවිලි කල්පනා දෙවියන් වහන්සේගේ යහපත් කැමැත්ත මොකක්ද කියලා තේරුම්ගෙන ඒ දෙවියන් වහන්සේගේ හදවතට කැමැති මනුෂ්‍යයාට වෙනස් වෙලා ඔබට මට පුළුවන්කම තියෙනවා නම් දෙවියන් වහන්සේ කැමැති මනුෂ්‍යයෙකුට වෙනස් වෙන්න දෙවියන් වහන්සේගේ ඉදිරියේ ඔබට මට ස්වර්ගයේදී ලබා ගන්නට පුළුවන්. මොකද මේ මිත්‍රත්වය තමයි මම ස්වර්ගයේ තබා ගන්නෙ. ඒ නිසා මම ඔබ ඊටාම ඥානවන්ත සෙනගත් විය යුතුයි මේ පොළවේ ඒ ස්වාමීන් වහන්සේත් එක්ක හැසිරෙන ස්වාමීන් වහන්සේත් ගමන් කරන්න. මොකද ඒකේ වටිනාකම මේ පොළවේදී භූමිකව අපට හැඟීම් වලට තේරෙන්නේ නැහැ. ඒත් අපිට ඒ දවසේදී දෙවියන් වහන්සේ ඒ දේ දෙන්න යනවා. ඒ නිසා අපි එක වැදගත් වෙනවා ස්වාමීන් වහන්සේ තුල අපි ඒ දේ ලබා ගන්න. අයි බලන්න යනවා ස්වාමීන් වහන්සේගේ වචනය තුල ගලාති පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 7 සහ 8 නොරැවටෙලා දෙවියන් වහන්සේට සරදම් කරන්න කාටවත් බැරිය. මක්නිසාද මිනිසෙක් තමා වපුරන දේම කපා ගන්නේය. ඒ හැටියට තමාගේ මාංශය සඳහා වපුරන්නා මාංශයෙන් කුණු වීම කපා ගන්නේය. ආත්මයන් වහන්සේ සඳහා වපුරන්නා ආත්මයන් වහන්සේගේ සදාකාලික ජීවනය කපා ගන්නේය. ආමෙන්. මෙතන කියනවා නොරවටෙල්ලා දෙවියන් වහන්සේට සරදම් කරන්න කාටවත් බෑ කියලා. කියන්නේ දෙවියන් වහන්සේට සිනාසෙන්න දෙවියන් වහන්සේ නොදකින්නවා කියලා වසං කරගෙන අපිට කියාකාරයටපත් කරන කාටවත් බෑ. මොකද දෙවියන් වහන්සේ සත්සුද්ධව පැහැදිලිව අපි හැම කෙනෙක්ම දකින්න ලබනවා. අපිට අගයක් යොදවන්න පුළුවන්. ඒත් අපි අගයක් යදෙව්වට අපේ ස්වභාවයට අපි අගයක් දෙදීමට මොකද මම දෙවියන් වහන්සේට කරන දෙයින් තමයි මම දෙවියන් වහන්සේගෙන් ලබන්න යන්නේ. ඒ නිසා ඔබ කරන දෙයින් තමයි ඔබ දෙවියන් වහන්සේගෙන් ලබා ගන්න යන්නේ. ඒ නිසා ඔබ ගැන ඔබ ගොඩාක්ම සැලකිලිමත් වෙන්න ඕන.
මොකද ඔබ දෙවියන් වහන්සේගේ ඉදිරියේ මේ පොළවේ වපුරන දේ තමයි ඔබ ස්වර්ගයේදී කපා ගන්න. ඔබ වපුරන්නේ නැත්නම් ඔබට ස්වර්ගයේදී කපා ගන්නට බෑ. ඔබ වී වැපුරොත් වී තමයි කපා ගන්න. තිරිඟු වැපුවොත් තිරිඟු, ඉරිඟු වැපුරොත් ඉරිඟු. ඒ නිසා අපි ඥානවන්ත සෙනගක් වෙන්න ඕන. අපි වපුරන දේ පිළිබඳව අපිට හොඳ අස්වැන්නක් කපා ගන්න, නෙලා ගන්න මේ පොළවේදී අපිට ඊටාම දෙවියන් වහන්සේගේ යහපත් වූ ක්‍රියාකාරීත්වය යාඥාව තුළ පවතිලා අපි හැම මොහොතේම දෙවියන් වහන්සේ ගැන හොයලා බලලා සලකලා දෙවියන් වහන්සේට යාඥා කරලා ස්වාමීන් වහන්සේ කරුණාව ලබාගෙන අපේ ස්වභාවය කඩාගෙන විඳගෙන වෙනස් කරගෙන අපි දෙවියන් වහන්සේව සොයන්ට යනවා නම් දෙවියන් වහන්සේගේ කරුණාව තුළ දෙවියන් වහන්සේ තේරුම් ගන්නවා, දෙවියන් වහන්සේ හඳුනා ගන්නවා. දෙවියන් වහන්සේ භක්තිවන්තයා දෙවියන් වහන්සේට වෙන් කරු ගනු ලබනවා. එතන කියන්නේ දෙවියන් වහන්සේව හැම ප්‍රශ්න කරදර වේදනා තුළ දෙවියන් වහන්සේව සොයන කෙනා. ඔබටයි මට අපේ සිතුවිලි කල්පනා තුළ අපේ මානසික ස්වභාවය තුළ ඔබයි මමයි වටන හැම ස්ථානයක් තුළ ඔබටයි මටයි අගයක් යොදවන්න පුළුවන් දේවල් තියෙනවා. මේ අගයක් යොදවන හැම දෙයක් තුළම ඔබ මම දෙවියන් වහන්සේව සොයනවා නම්, දෙවියන් වහන්සේට අඬනවා නම්, ස්වාමීනි මට මේ ස්ථානය තුළ ඔබගේ කැමැත්ත පෙන්වන්න මොකද්ද මම කළ යුත්තේ කියලා. දෙවියන් වහන්සේ මට පෙන්වන්නට යනවා. දෙවියන් වහන්සේගේ ඉදිරියේ තමයි අපිට තිබෙන්නේ ගනුදෙනු කරන්නට. ඒ නිසා දෙවියන් වහන්සේ අපව තේරුම් ගන්නවා. දෙවියන් වහන්සේ අපවදන සමාලට ඔබට මට අපිට පේන්න පුළුවන් සමාල අපිට දේවල් තේරුම් ගන්න පුළුවන්. ඒත් අපි ගැන තේරුම් ගැනීමක් ඇතුව ජීවත් වෙන්න යුතුයි. ඒ නිසා දෙවියන් වහන්සේට වැදගත් වෙනවා ඔබ දෙවියන් වහන්සේ අතර තියෙන ඒ සහභාගීකම. ඔබ දවසකට කීපාරක් ඔබ දෙවියන් වහන්සේ උදෙසා තීරණ ගන්න කෙනෙක්ද? දවසට කීපාරක් ඔබ දෙවියන් වහන්සේ උදෙසා ඔබගේ ස්වභාවය කඩාගෙන වෙනස් වෙන කෙනෙක්ද? දවසට කීපාරක් ඔබ දෙවියන් වහන්සේ උදෙසා තීරණ ගන්න කෙනෙක්ද? මේක දෙවියන් වහන්සේ ඉදිරියේ ස්වාමීන් වහන්සේට වැදගත් වෙනවා. අය බලන්න යනවා මේ ගලාති පොතේ අත තියාගන්න සුද්ධ යෝහන් සුවිශේෂයේ 12 වෙනි පරිච්ඡේදයේ තමාගේ ජීවිතයට ප්‍රියවන්නාට ඒක නැතිවන්නේය. මේ ලෝකයේ තමාගේ ජීවිතයට වෛර කරන්නා සදාකාල ජීවනයේට ඒක ආරක්ෂා කරගන්නේය. ආමේන්. තමාගේ ජීවිතයට ප්‍රියවන්නා ඒක නැති කරගන්නේ. තමයි අපේ ස්වභාවයට, අපේ චරිත, අපේ දේවල් වලට අපි ගොඩක් ඇල්ලුම් වෙනවා නම්, අපේ දේවල් වලට අපි ඇල්ලුම් වෙලා අපි දේවල් කරනවා නම් දෙවියන් වහන්සේගේ ඉදිරියේ දෙවියන් වහන්සේට ගොඩ ගන්න බෑ. සමහර ස්වාමීන් වහන්සේට අපි ආගයක් උන්වහන්සේ කියනවා හෘදයන්ද සිද්ද අදහස්ද විමසන්නව තරම් වහන්ස දෙනාසට කියව දෙනාසේ හොයලා බලනවා. අපි දෙනාස කොතරම් අඬනවා. දෙනාස මේ පස්සේ තුල මොකද්ද ඔබේ කැමැත්ත පෙන්වා දෙන්න. ඒක දෙවියන් වහන්සේ දකින්නව දෙයක්. ඒ නිසා ඔබ ඒක දෙවියන් වහන්සේට පෙන්වා දිය යුතුයි. ඔබගේ හැම දෙයක් තුළ ඔබගේ මත තීරණ තුළ ඔබ දෙවියන් වහන්සේව සොයලා දෙවියන් වහන්සේට බාර කරනවා නම්, දෙවියන් වහන්සේට ඔබ යාඥා කරනවා නම් දෙවියන් වහන්සේ ඔබට පෙන්වා දෙනවා. දෙවියන් වහන්සේ පෙන්වා දෙනවා ඔබට. ඒ දේ තුළ දෙවියන් වහන්සේ ඔබට කතා කරන්න යනවා. ඔබ මේ හරියට න්යාය නිශ්චලව ගමන් කරපන්. මේ ආකාරයෙන් ඔබ සිටපන් කියලා. මේ ආකාරයෙන් ඔබ දේ කරපන්. ඔබගේ වේදනාවන්, ඔබගේ හදවතේ හැම දෙයක් ඔබ කඩලා බිඳලා වෙනස් කරලා ඔබ දෙවියන් වහන්සේට ඔබ මේ වේදනාවන්, දුක, කඳුළු, අපසය ඔබ දෙවියන් වහන්සේට යොදන අගයන් ගැන දෙවියන් වහන්සේ හොඳට ඔබගේ අදහස් තේරුම් ගන්නවා. මොකද්ද ඔබගේ අදහස කියලා. ඒ නිසා දෙවියන් වහන්සේ මේ හැම අදහසක් තුළ ඔබගේ යහපත් කැමැත්ත ඉටුවෙන්න දෙවියන් වහන්සේ ඔබ තුළ පූර්ණත්වයෙන් සිටිනු ලබනවා. ඔබ කොතරම් දෙවියන් වහන්සේට අගයක් යොදවනවද? කොතරම් ඔබ දෙවියන් වහන්සේට ඔබ සොයලා ස්වාමීනි මට මේ ස්ථානය තුළ මට හරි අමාරුයි. මේ ස්ථානය තුළ මේ වගේ දේවල් තියෙන්නේ. මේ වගේ දේවල් ඔබ මොනවද කරන්න කියලා දෙවියන් වහන්සේ කවදාවත් මනුෂ්‍යන්ගේ ග්‍රහණ වලට ඔබ අසු වෙන්න දෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ ඔබට පෙන්වා දෙන මෙතන තියෙන නිෂ්ඵලකම් වලින් ඔබ ගැලවිලා මිදිලා මන් දෙස බලාගෙන ගමන් කරපන්. මෙතන ඔබ කිසිම දෙයක් ඔබ කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔබ යහන් ඔබ මේ විදිහට ගමන් කරපන්. ඔබගේ ස්වභාවය ඔබ තීරණ ගන්නවා මම මේක මේ විදිහට කරනවා, මේ විදිහට කතා කරනවා, මේ විදිහට කියනවා, හරි දේ පෙන්නනවා. ඒ දෙවියන් වහන්සේ කියන ඒ දේවල් පෙන්නලා කියලා කියනවා නැහැ. යහන් නිශ්චල මාත්‍ය ගමන් කරපන් ඔබ. මොකද ඔබට මගේ උපකාර ලැබෙන්නේ. ඒ නිසා නිහඬව මාත්‍ය ඉඳපන්. මගේ පැත්තෙන් ගල වාඩි වෙන්න. ඒ වාඩි වීම සහ දෙවියන් වහන්සේත් එක්ක තියෙන මේ මිත්‍රකම තුළ ඔබට දකින්න පුළුවන් ඔබගේ අනාගතයේ මේ පොළවේ සපරත්වය සහ ඔබගේ ස්වර්ගයේ සපරත්වය. දෙවියන් වහන්සේ ඔබව ගෙන යන ආකාරය ඔබ දකින්න, ඔබ තේරුම් ගන්නවා. ඒ නිසා ඔබ දකින්න ඔබ ගන්න තීරණ කඩලා ඔබ ගන්න හැමදේම කඩලා වේදනාවල් වෙනස් කරගෙන දෙවියන් වහන්සේට රැකගන්න දවසකට කීපාරක් මේ ආකාරයෙන් ඔබ දෙවියන් වහන්සේව සොයනවාද? දවසට කීපාරක් ඔබ දෙවියන් වහන්සේ නිසා ඔබගේ තීරණ, ඔබගේ කල්පනා, ඔබගේ ස්වභාවය ඔබ වෙනස් කර ගන්නවාද?
දවසට කීපාරක් ඔබගේ මත ධර්ම ඔබ කඩා ගන්නවද? දවසට කීපාරක් ඔබ ගන්නා ඔබට වේදනාවක් නිසා ඔබට ආවේගිනී වෙන ස්වභාවය ඔබ ක්‍රිස්තුස් වහන්සේ නිසා ඔබ නිදහස් කර ගන්නවද? ඒක ඔබ ස්වර්ග රාජ්‍යයේදී ලබා ගන්නු ලබනවා. මොකද දෙවියන් වහන්සේ ඒක හඳුනනවා. දෙවියන් වහන්සේ ඒක තේරුම් ගන්නවා. ඒ දෙවියන් වහන්සේත් එක්ක තියෙන බැඳීම තුල දෙවියන් වහන්සේ ඔබට ඒ ස්ථානය තුල දෙවියන් වහන්සේ සියල්ල පැමිණෙන්නේ දෙවියන් වහන්සේගෙන්. අපිට දන්නවා අපිට සැබෑ ස්වර්ගයේ ඥානය දැනගැන්ම ඒ ස්වර්ගයේ සෑම ස්වභාවය ස්වර්ගයේ පවිත්‍රතාවය ක්‍රිස්තුස් වහන්සේලා බයිබලයේ කියනවා. අපිට භූමික ප්‍රඥාවක් නෙමෙයි අපේ භූමික සුද්ධකමක් නෙමෙයි. ඒක ස්වර්ගයෙන් එන්නා සුද්ධකමක් සහ ඒක ඥානය. ඒ කියන්නේ ඒ ස්වභාවය තුල ඔබ පවිත්‍ර වෙලා ඔබ පිරිසිදු වෙලා ඔබගේ හදවත තුල සමාදානීය ප්‍රීතිය ඔබ ගමන් කරනකොට ඔබ දන්නවා ඔබ තේරුම් ගන්නවා දෙවියන් වහන්සේ ඒක ලබන්නේ ඔබ ස්වර්ගයේ. ඉතින් මේක ස්වර්ගය ලබා ගන්න ඔබ දෙවියන් වහන්සේත් එක්ක එකමුතු වෙලා සිටින්න ඕනේ. ඉතින් මේ එකමුතුකම ඔබ ස්වර්ගයේදී ඔබ ඇති කර ගන්නවා. ඒ ස්වර්ගයේදී ඒක ඔබ ලබා ගන්නවා. මොකද ඒක දෙවියන් වහන්සේ ඔබට දෙනු ලබනවා. ඒ එකමුතුකම සහ සහභාගීකම කාදාකත් මේ මිත්‍රත්වය මේ ඔබට ඒක ස්වර්ගයේදී නැති වෙන්නේ නැහැ. මොකද ඔබ දන්නවා ඒ ස්වභාවය තුළ ඒ දේ තුළ ඔබ කොයි ප්‍රකාරයකට වෙනස් වෙලා කොයි ප්‍රකාරයකට ගොඩනැගිලා කොයි ප්‍රකාරයකට ගමන් කරන කෙනෙක්ද කියලා. ඔබ දන්නවා දෙවියන් වහන්සේ තුල කොහොමද ඔබ වෙනස් වෙන්නේ කියලා. ඉතින් ඒ නිසා දෙවියන් වහන්සේ තුල දෙවියන් වහන්සේගේ කැමැත්ත ඔබ ඉටු කරනවා නම් දෙවියන් වහන්සේ ධර්මිෂ්ඨව සිටිනවා. දෙවියන් වහන්සේ ස්වර්ග රාජ්‍යයේදී ඒ මිත්‍රකම ඒ සහභාගීකම ඔබට ස්වර්ගයේ දෙවියන් මුදුන් වහන්සේට බෑ. ඔබ දෙවියන් වහන්සේ දකින්න ආශාවෙන් සිටිනවා වගේ දෙවියන් වහන්සේට ආශාවෙන් සිටිනවා ඔබව දකින්න. දෙවියන් වහන්සේට ආශාවෙන් ඉන්නවා ස්වර්ගයේ ඔබත් එක්ක සහභාගීකම පවත්වන්න. ස්වාමීන් වහන්සේ ශ්‍රේෂ්ඨ අධ්‍යයනවන්තයෝ පමණනේ ඔබ හැම කෙනෙක්ට එක්කම සහභාගීකම් පවත්වන්නට උන්වහන්සේ ප්‍රසන්නව සිටිනවා. අපි දන්නවා සමාජ ප්‍රේම සම්බන්ධකමක් තිබෙනවා නම් මේ ප්‍රේම සම්බන්ධකම ඉවර වෙන්නේ විවාහයක් තුලින්. මේ විවාහය තුල අපි දකින විවාහයක් වෙලා ඒ ප්‍රේම කරන එක්කන ආසාවෙන් ඉන්නවා කවදාද මම මගේ භාර්යාවත් එක්ක නැත්නම් මගේ පුරුෂයත් එක්ක මම කවදාද මම එකමුතුව ජීවත් වෙන්න යන්නේ බලාපොරොත්තුව තුල තමයි විවාහය ගෙනියනු ලබන්නේ. ඒ විවාහ වෙන දවසේදී ඔවුන්ට ඊටාම සන්තෝෂ දවසක්. ඒ විවාහ වෙන දවසේදී ඔහුගේ ප්‍රීතිය සම්පූර්ණත්වයට එන දවසක්. ඒ වගේ ස්වාමීන් වහන්සේ අපි බලා සිටිනවා වගේ ස්වර්ගයට යන්න ස්වාමීන් වහන්සේ බලා සිටිනවා අපි ස්වර්ගයට එන තෙක්. මොකද අපේ ප්‍රේමය ලබන්න අපිට මූණලා ස්වාමීන් වහන්සේගේ ප්‍රේමය තුල අපි සතුටු වෙන්න. ස්වාමීන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා ඒ දේ අපේ ජීවිතේට ලබා දෙන්න. උන්වහන්සේ අපට සදාකාල ජීවිත සැලසිලිකාරය දීලා තියෙන නිසා කෝටි ගණනක් ක්‍රිස්තියානි කිව්වොත් මේ කෝටි ගණනක් එක්ක ශුද්ධාත්මයන් වහන්සේ කරනකොටගෙන ස්වාමීන් වහන්සේ ස්වර්ගයේදී අපට එක්ක සාභාගීකම් පවත්වනු ලබනවා පුත්‍රයන්. මොකද උන්වහන්සේ සියලු ස්ථානවල සර්වවාසී දෙවියන් වහන්සේ. උන්වහන්සේ මේ පොළවේ හැම තැනකම ක්‍රියා කරන දෙනොසකෙම ස්වර්ගයේ හැම කෙනෙක්ගේම ජීවිත සමග වාසය කරලා ක්‍රියා කරනවා දෙවියන් වහන්සේ. ඉන්සයි පොළවේ අපි කරන සාභාගීකම අපි ස්වර්ගයේදී ලබන්නට යනවා. ස්වර්ගයේදී දෙවියන් වහන්සේ ඒ දේ ඔබට මට ලබා දෙන්න දෙනවා විශ්වාසවන්තව සිටිනු ලබනවා. අයි බලන්න යනවා මතේ සුවිශේෂයේ 20 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදයේ ඉඳලා එකල සෙබදිගේ පුත්‍රයන්ගේ මව් ඇගේ පුත්‍රයන් සමග උන්වහන්සේ ළඟට ඇවිත් නමස්කාර කොට වරයක් ඉල්ලුවාය. උන්වහන්සේ නුඹට ඕනෑ කුමක්දයි ඇගේ ඇසුසේක. ඈද ඔබගේ රාජ්‍යයේදී මේ මාගේ පුත්‍රයන් දෙදෙනාගෙන් එක්කෙනෙක් ඔබගේ දකුණු පැත්තේද එක්කෙනෙක් වම් පැත්තේද හිඳින්න නියම කළ මැනවයි කීවාය. නමුත් යේසුස් වහන්සේ උත්තර දෙමින් නුඹලා ඉල්ලන්නේ කුමක්දයි නුඹලා දන්නේ නැත. මා බොන්ට යන කුසලානෙන් බොන්ට නුඹලාට පුළුවන් දැයි ඇසුසේක. අපට පුළුවනයි ඔහු උන්වහන්සේට කීවෝය. උන්වහන්සේ ඔහුට කතා කොට ඒකාන්තයෙන් නුඹලා මාගේ කුසලානෙන් බොන්නහුය. නමුත් මාගේ දකුණු පැත්තේද වම් පැත්තේද ඉන්න දීම මට අයිති නැත. එහෙත් මාගේ පියාණන් විසින් ඒවා යමෙකුට නියම කරන ලද්දේද ඔවුන්ට යයි කීසේක. එවිට දස දෙන ඒ අසා ඒ සහෝදරයන් දෙදෙනා ගැන පිටුනෝය. ආමේන්. අපි දකිනවා මේ දෙවියන් වහන්සේගේ තුල සෙබදිගේ පුත්‍රයන්ගේ මව් ඇවිල්ලා කතා කළා කියන එක වරයක් දෙන්න කියලා. එක පුතෙක් වමේ දෙක පුතෙක් දකුණේද තියාගන්න කියලා. සමාජලාට අපිට ආසයි යේසුස් වහන්සේත් එක්ක වමේ දකුණේ සිටින ස්වර්ග රාජ්‍යය. සමහර අපි ආසයි යේසුස් වහන්සේත් එක්ක මේ ස්වර්ගයේදී ලොකු සහභාගීකමක් පවත්වන්න. මොකද ඇත්තටම අපි ක්‍රිස්තියානි ජීවිතය අපි ක්‍රිස්තියානි ජීවිතය අපි ගෙනියන්නේ යම් පුද්ගලයෙකුට කරන ප්‍රේමයක්.